ඉතින් සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. මං හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. අද මම මේ බලාපොරොත්තු වෙච්ච වීඩියෝ එකක් නෙමෙයි කරන්නේ. ඉතින් ක්වික් වීඩියෝ එකක්. අද මම ගෙදර ඉන්නවා. ගෙදර ඉඳන් වැඩ කරනවා. ඉතින් මං හිතුවා කැඳ එකක් හදන්න කියලා. වැල් පෙනල කැඳ. දැන් මගේ මේ වැල් පෙනල වැල පේන හැටි තමයි කුස්සියෙන්. ඉතින් අපි දැන් එහා පැත්තෙන් ගිහිල්ලා කැඳ ටිකක් හදන්න කොළ ටිකක් හදාගමු. ඉතින් මට හරි ආසයි මේ විදිහට ගස් කොළන් පේනකොට මගේ කිචන් එකේ වින්ඩෝ එකෙන්. හොඳයි නේද? අපි කැඳ එක හදන්න වැල් පෙනල කඩන්න ඉස්සෙල්ලා වත්ත වටේ පොඩි රවුමක් යමු නේද? අර මං කලින් ඕගලන්ට වීඩියෝ එකේ පෙන්වුවේ මගේ වැටකොළු වැල මෙතන මගේ එළිය කුස්සියේ තමයි මෙතන යවන්න හදන්නේ කියලා. ඔන්නේ පැලේ දැන් මෙන්න මේ විදිහට පැලවේගෙන එනවා. බලමු ඉතින් කොහොම වෙයිද කියලා. ඔයාලට මතක ඇතිනේ මම මගේ අන්තිම ගාර්ඩනින් වීඩියෝ එකේ කිව්වා මගේ වත්තේ ගොඩක් වල් වැවිලා පෙන්නුවානේ ඔයගලන්ට. ඉතින් ඒවා සුද්ධ කරගන්න ඕනි කියලා මම ඉතින් සෑහෙන සුද්ධ කරා. දැන් මම මෙතන බෝගන්විලියා පැලයක් පෝච්චියක් තිබ්බා මෙතන ඒත් මේක දිගේ යවන්න කියලා. ඉතින් සේරම සුද්ධ කරගත්තා. මේ ඒ වුණාට ආයෙසරයක් වල් ඇවිල්ලා මේ පහුගිය දවස් ටිකේ වැස්ස හින්දා මේ මගේ එක පොඩි වැල් පැනල පැලයක් ඒක දැන් මතු වුණා මම සුද්ධ කරද්දී. ඔන්න ඊට පස්සේ ඔයගලන් මතක ඇතිනේ මගේ මෑ කරල් මම ඇට දාලා පැල කරවන්න පළවෙනි කරල ඇවිල්ලා දැන් ඔන්න හරියට මෑ කරල් මෑ වැල නම් ඔන්න යනවා උඩට. මම ඊට අමතරව ඊට පස්සේ මේ ළඟදී ආයෙසරයක් ඇට වගේක් දැම්ම මේවත් පැලවෙලා. මම ඉතින් හිතුවා ඔයගලන් පොඩ්ඩක් පෙන්නනවා කියලා මේ දැන් ගැලුවට පස්සේ ආයි මේ අනිත් පැත්තට වල් වැවෙනවා. මේවා ඉතින් ගොළු බෙල්ල කෑවේ නැත්තම් හොඳයි. ඒ ඇට දාපුවා ආයි පැලවෙලා. ඉතින් ඔන්න මගේ පළවෙනි මෑ කරල. මේක ඉතින් අල්ලපු ගෙදර අයටත් දීලා කන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ මේ අපේ රින්ගෝ ටිකක් බුරනවා කියලා කම්ප්ලේන් කරලා තිබුණා අපේ කවුන්සිල් එකට. ඉතින් එයාටත් ඕකින් පොඩි කෑල්ලක් දෙන හොඳ නෑනේ. නේද? රයිට් මේ මොනවාද කරපිංච ගහ දැන් ඔන්න හොඳට හැදිලා තිනවා ඒකත්. ඉතින් මම සුද්ධ කරා ගොඩක් මේ ඔයගලන් පේනවනේ ගිය සැරේ වීඩියෝ එකට වැඩිය හොඳට තියෙනවා. ඉතින් පොඩි වටයක් ටක් ගාලා යමු අපි. මේ අනිත් මේක නම් බෝංචි. දැන් උන බෝංචි වැලත් යනවා. බෝංචි ගස් ටික තියෙනවා. වැල ටික මේ මගේ ලීක්ස් ගස් ටිකත් හොඳට තියෙනවා. ඔන්න ගොළු බෙලි යාළුවෙක් මේ පේනවද ගොළු බෙලි යාළුවෙක්? ගොළු බෙලි යාළුවෙක් ඉන්නවා. මේ මගේ පාස්ලි ඒ ටික ඇට ගන්න විදිහක් නැහැ. මොකද මේ තාම වහින හින්දා මට ඒක වේල ගන්න විදිහක් නැහැ. ඉතින් ওই ටික තමයි අලුතෙන් කියලා ලොකු දෙයක් නැහැ. දැන් ඔන්න මම හොඳට සුද්ධ කරගෙන තියාගෙන ඉන්නවා. මේ ඔයගලන් පේනවා ගිය සැරේට වැඩිය දැන් වත් ඔක්කොම මම සුද්ධ කරගත්තා. දැන් අලුතෙන් එදාගත්ත මම වනින්ස් එකෙන් මෙන්න මේ මිදි වැල අරගෙන මම මේ සැරේ පෝච්චි එක හිටවුවා. බිම හිටවන්නේ ගියේ නෑ. පෝච්චි හිටවල මෙහෙම වැල යවන්න කියලා තමයි හදන්නේ. බලමු ඉතින් නේ. ඊට පස්සේ වනින්ස් එකෙන් මම මේ මල් එකක් ගත්තා. ඒ ටිකත් හිටෙව්වා. අතනත් හිටවලා තිනවා. දැන් මේ මගේ වට්ටක් කපැලේ. ඒකත් දැන් හරියට යන්න ලෑස්තිය. අනිත් වට්ටක් කපැලෙත් දැන් වැල් යනවා දෙපැත්තට. මේ ගස් ලැබු පැල මම මේ ඇට දාලා පැල කරපුවා මම පැල අරන් තැන් වල හිටවනවා. මේ මගේ කරවිල වැලේ දැන් ඔන්න මලුත් එනවා. මේ අනිත් මොනවාද වැල් පෙන්නල පැලේ මට ඕකක් පෙන්නන්න ඕන ඔයගලන්ට. දැන් මේ වැලෙන් නෙමෙයි මං කඩන්නේ අද හැබැයි කැඳවලට. ඉතින් මගේ බනානා පැලේ කෙසල් පැලෙත් දැන් වැවෙනවා හොඳට. මේ අනිත් වට්ටක් පැල ටිකත් වැවෙනවා. ඔව් ඉතින් ওই ටික තමයි විශේෂ ලොකු දෙයක් නෑ. තව වට්ටක පැල වගේක් මම එතන පෝච්චි තිබ්බා. දැන් මේ හේවැය මල් එනවා. මල් වේගෙන එනවා. පෝච්චි දාපු ඒවා.
ඊට පස්සේ මම මේ මිරිස් පැල ගත්තා. බනික්ස් එකෙන් දැන් මේ පේනවනේ කොහොම මේ කන උළු බෙල්ල කන මම මේ බිත්තර කටුත් දාලා තියෙන්නේ. ඊට පස්සේ මගේ තක්කාලි වැල නම් දැන් ටිකක් සවුත් වේගෙන එනවා. ඉතින් මම මේ ටික තක්කාලි ටික හැදුනා ඉවරුනාට පස්සේ ඒක ගලවලා දාන්න ඉන්නේ. ඉතින් මේ නිමිති ඒත් නිමිතියට දාලා පැල කරපු ඒවා මේ කොගොල්ලෝ දැක්කනේ රතු වල ටික. ඉතින් රතු වලත් හොඳට රැවෙනවා මේ හොඳට අල ඇවිල්ලා තිනවා. තාම මං ගලවන්නේ නැහැ. රතු වල වගේක් තියෙනවා. මේ තියෙන අනිත් කරවිල පැලේ දැන් ඔන්න ඒකෙත් මල් එනවා. දැන් මේ තව මිරිස් පැලයක් ගත්තා මම. මේක ඇවිල්ලා මොකද්ද හැලපිනෝ මිරිස් පැලයක් ඒක. ඉතින් මේක දැන් මිරිස් ආවහම පෙන්නන්නම්කෝ මේ බාන්න කවුද ඉන්නේ කියලා. මේ හර්තපල් දැන් මේක මැරිලා ගියාට පස්සේ තමයි අල බලන්න ඕනේ මේක යට අල තියනවද කියලා. රයිට්. ඉතින් ඔන්න දැන් ඔයගලන්ට මම පෙන්නන්න ඕනේ. දැන් ඔන්න මම සුද්ධ කරගත්තා. නැත්නම් ඔයගොල්ලෝ බලන්නේ මේ වල් වවාගෙන ඉන්නවා කියලා. ඉතින් ඔන්න ඔහම තමයි දැන් තත්ත්වේ. මේක මගේ අනිත් මිරිස් පැලේ මම එදා බනික්ස් එකෙන් ගත්ත මිරිස් පැලේ. රින්ගොත් එනවා. මේ උඩට මිරිස් ඇවිල්ලා දැන් අපේ හස්බන්ඩ් නම් බොහොම කැමති වෙයි දැන් මේ මිරිස් ටික දැකලා. මම ස්ට්‍රෝබෙරි පැලයකුත් ගත්තා. මේ ගස් ලැබුවට දාලා පැලවෙච්ච ගෙදරට ගෙනාපු ඒ කියන්නේ කන්න ගෙනාපු ගස් ලැබු එකේ ගැට ටික දාලා දැන් මං කීපයක් පැල වුණාම ගිහිල්ලා හිටෙව්වා. ඉතින් හරි ලේසි ගස් ලැබු පැලන පැල කරගන්න. මේ ඒ තක්කාලි හැට දාලා පැලවෙච්ච ඒවා. ඒ තියෙන දැන් ඕවත් ගලව හිටවන්න ඕනේ. දැන් ඔන්න අපේ මොකද්ද වැල්පෙනල වැල මේ තියෙන්නේ. මේ දැන් මේ ඇට දැන් මේව තාම අමුයිනේ. මේව වේලුනහම මං අරන් තියනවා වේලච්ච ඒවා අරන් තියනවා ඊළඟට ආයෙ හිටවන්න. දැන් මේකෙන් තමයි මං කැඳවලට දැන් කඩා ගන්න හදන්නේ. දැන් මේ කුස්සියේ ජනේලෙන් තමයි මේ පේනවා කුස්සියේ ජනේලෙන් මගේ වැල්පෙනල වැල. මේක දැන් උඩට යන්න හදා ගන්න ඕනේ. රයිට්. අපි ඉතින් කොළ ටිකක් හදාගමු කැඳයකට. මේ කේල් ඇට දාලා පැල කරපු පෝච්චියේ ගොඩක් මේ කෑව හැබැයි ගොළු බෙල්ල කෑව පාත්තියව දැන් මේ පෝච්චි ඉතුරු වෙලා තියෙනවා. මේක දෙලුම් ඇට දාලා පැලවෙච්ච එකක්. මේක බටු මං ඇට බීජ වලින් පැල කරපු බටු පැල වගේක්. ඒක ටිකක් කල් ගියා. මේක බෙල් පෙපර් ඒකත් සෑහෙන කල් ගියා. මේක ඒත් මම ඇට දාලා පැල කරපු පිපිඤ්ඤා කියුකම්බර් එක. දැන් ඒකේ මල් තියෙනවා. මේක ටිකක් අවුව තියෙන තැනකින් තියන්න ඕනේ. තව ටිකක් හැදුනට පස්සේ මෙතෙන්ට තව වැටෙනවා හැබැයි. මේ මම අර්තපල් අර කෑලි දාලා පැලවෙච්ච ඒව තාම මදි. මේ පේනවද? තක්කාලියට නිකම්ම දැම්මම පැලවෙනවා. මේ මිංචි මම මේ පෝච්චි එක නිකන් ඉති ගැහුවා. ඔන්න ඒවත් පැලවෙලා. නොයි චුට්ට තමයි. ඉතින් මගේ පෝච්චි නම් ගොඩක් තියෙනවා. මේ පැත්ත නම් ටිකක් පිළිවෙල මදි. ඔයගලන්ට පෙන්නන්න ටිකක් පිළිවෙලයි. ටිකක් අස් කර ගන්නත් ඕනේ. මේ තියෙන්නේ මගේ අර අබෑට දාලා පැල කරපු එකේ මේ අප කරල්. ඔයගලන්ට පේනවා ඇති. දැන් මම මේක කඩන්න උනා. මොකද දිගටම වැස්සා. ඉතින් මේ දැන් චුට්ටක් නිකන් අර කරල් උස්කාගෙන ඉන්න පටන් ගත්තා. ඒ ගාන මම මේක කඩලා දැන් වේලෙන්න තිබ්බා. දැන් මේක සුද්ධ කළා මම පොඩි පින්තූරයක් දාන්නම් වීඩියෝ එක එඩිට් කරද්දි. මේ බාන්න අබට කීපයක් දාපු එකෙන් කොච්චර අබ කරල් තියෙනවද කියලා. මේ ලොකු ප්‍රමාණයක් නෙමෙයි. ඉතින් මේ වගේ තව හොඳට හදාගන්න පුළුවන්. තව වැඩිපුර දාලා ඉවරලා. ඉතින් ගෙදරම ඔයගලන්ට අබට ගන්න පුළුවන් මේ විදිහට. අබ කරල් ටික සුද්ධ කරලා බලමු කොච්චරක් විතර ගන්න පුළුවන්ද කියලා. ඔන්න ලියොත් එනවා උදව්වට. ඉතින් ටිකක් වෙලාවක් යනවා මේ වැඩේට. ඉතින් ඔයගලන් පේනවා නේද අබ කරල් වල තියෙනවා එක කරලක දෙපැත්තට තියෙනවා ඇට.
ඒ කියන්නේ මේ එක කරලේ දෙපැත්තක් තියෙනවා. ඒ දෙපැත්තෙම ඇට තියෙනවා. පේලි දෙකට තමයි ඇට තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අබ කරල් දැකලා නැති අයට මෙන්න බලා ගන්න. ඉතින් ගොඩක් වෙලාවක් යනවා. ඉතින් මේ ටික සුද්ධ කර ඉන්න. ඉතින් ඒ වුණාට කමක් නැහැ. ඉතින් මේ තමන්ගේ වත්තේ හදා ගන්න දෙයක්නේ. මේ මම නිකන් අත්හදා බැලීමක් කරේ. මේ මොකද මම වීඩියෝ එකක දැක්කා අර මේපල් ස්කයි කියන කැනඩාවල ඉන්න මහත්මියක් කරනවා channel එකක්. ඒ මහත්මිය තමයි මේ අබයට පැල් කරලා මේ අබ කොළ සම්බෝල් හදන්න පුළුවන් කියලා කිව්වා. මට ඉතින් කොළ කඩා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් මම ඒ හින්දා මේ මල් ඇට මේ කරල් හැදෙන්න ඇරියා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ හදලා බලන්න. ඉතින් ඒක හරි ඉන්ටරෙස්ටිං. ඉතින් පොඩි අයට එහෙම ඉතින් පෙන්වන්න පුළුවන් මේ අබ කොහෙන්ද එන්නේ. තමන්ගේ කනබුන දේවල් කොහොමද හැදෙන්නේ කියන එක පෙන්වන්න පුළුවන් නේද? මගේ අත් උදව්කාරයා නම් හරියට වැඩ. මේ තියෙන සුද්ධ කරාට පස්සේ අබයට ටික. ඉතින් අර කරල් ටිකෙන් මෙච්චර තමයි හම්බ වුනේ. දැන් මේ ටික සෝදලා වේලලා ගන්න ඕනේ. ගරන්න දෙයක් නැහැ. ඉතින් මොකද මම ගහින්ම කඩලා ගත්තේ පැලවලින්ම කඩලා ගත්තේ ඒවානේ. ඉතින් අපි දැන් වැල් පෙනල ඉති ටිකක් කඩාගමු නේද? කැඳ ටික හදන්න. දැන් මම මේ ගොඩක් කඩන්නේ නැහැ. මොකද ගොඩක් කඩන්නත් නැහැ. දැන් ලංකාවේ වගේ අපිට ඉතින් ගොඩක් වැල් පැනල් හොයාගන්න නැහැ. මේ තියෙන ගහෙන් තමයි හරිම මේ බෙහෙත් වගේ තියාගෙන හදාගෙන කන්නේ. ඉතින් දැන් මේ වැලෙන් මම මේ ප්‍රථම වතාවට මේ සැරේ කඩන්නේ. කලින් වැල් හැදිලා ඉතින් මැරෙනවනේ වින්ටර් එකට මැරිලා යනවා. ඉතින් දැන් මේ සැරේ අලුතෙන් මට මේ හම්බ වෙච්ච පැලයක්. වත්තේ තියෙන අනිත් ඒවා නම් මම ඇට දාලා පැල කරපුවා. ඉතින් මට විතරක් තමයි මේ හදන්නේ. පුතත් සමහරට බොයි. මොකද අනිත් අය කැඳ බොන්න එච්චර කැමති නෑ. හස්බන්ඩ් දුවයි. මමයි පුතයි තමයි බොන්නේ. ඉතින් අපි දෙන්නට ඇති වෙන්න ටිකක් තමයි හදාගන්නේ. මම දැන් මේක ඉක්මනට සෝදගෙන වතුර බේරෙන්න තියෙනවා. ඉතින් මේක එහෙම කුණු නෑ. වත්තේම හැදිච්ච දේවල්නේ. ඒ අතරේ මම හාල් එක ලිපේ තියා ගන්නවා කැඳයකට. ඒකට මම සුදු ලුණු ටිකකුත් දැම්මා. දැන් අපි වැල් පෙනල් කොළ ටික එකතු කරගමු බ්ලෙන්ඩර් එකට. මම දැන් මේකට පොල් කිරි මිලිලිටර් 200ක් විතර එකතු කරනවා. මේක දැන් 400 පැකට් එකක්. මම එකෙන් භාගයයි එකතු කරන්නේ. මේක ක්‍රීම් එකක් වගේ. ඉතින් දියරම නැහැ එච්චරම. ඒකෙන් භාගයක් විතර මම එකතු කරනවා දැන්. ඊට පස්සේ ඒකට මම එකතු කරනවා මේ වගේ වතුර වීදුරුවක්. මොකද මම කැඳේක ගොඩක් දියාරුවට බොන්න කැමතිත් නෑ. දැන් අර ඉදීගෙන එන බත් එකට මම ලුණු ටිකක් එකතු කරා. බත් එක නම් දැන් ඉදිලා තියෙන්නේ. අපි දැන් ඒක එකතු කරනවා. අර අපි බ්ලෙන්ඩර් එක ලෑස්ති කරගත්ත එකට කොලයි කිරිත් එක්ක. දැන් අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගමු. ඉතින් කොල කැඳ නම් හරිම ගුණ දෙයක්. ඉතින් ඔයගොල්ලෝ එක දන්නවනේ නේද? කොල කැඳ බොන්න අකමැති කෙනෙක් නැතුව ඇතිනේ. දැන් මේක අපි ආපහු ටිකක් උයා ගන්නවා. හැබැයි ගොඩක් වෙලා උයන්න එපා. මොකද ඒකේ ගුණේ නැතුව යනවනේ. ගොඩක් වෙලා ලිපේ තියලා රත් කරන්න ගියාම පොඩ්ඩක් බොයිල් වෙනකල් අපි මේක ආපහු සැරයක් උයා ගන්න ඕනේ. ඔන්න අපේ කැඳේ කනල් ලෑස්ති. බලන්න පාටේ ලස්සන. මම මේකට අකුරු ටිකකුත් එකතු කරනවා. ඔයගලන්ට පේනවා ඇති මගේ ලස්සන බෝතල්. ඒවා මම ඩෙකරේට් කරේ කෝපි බෝතල් වල පොඩි ලණුවක් ඔතලා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් මේ තියෙන්නේ මගේ වැල් පෙනල කැඳ එක. හරිම රසවත් ඒ වගේම ගුණවත් ආහාරයක් තමයි මේ කැඳ කියන්නේ. දැන් අද මගේ උදේ කෑම මෙන්න මේක. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. බොහොම ඉක්මනට කලබලෙන් කරපු වීඩියෝ එකක්. මොකද මේ උදේ වැඩ ආස්සේ කලබලේ තමයි මේක කරේ. ඉතින් පොඩි අඩුපාඩු එහෙම සිද්ධ වුණා නම්
සමා වෙන්න කියලාත් ඉල්ලනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි ළඟදීම හම්බ වෙමු. ඔබට සුබ දවසක්. වීඩියෝ එක බැලුවටත් බොහොම ස්තුතියි. පරිස්සමින් ඉන්න.